ආයුබෝවන් සබේ මාතුනි පොරුවේ චාරිත්‍රා. ඔන්න එහෙනම් බොලා සාක්කි බෙරේ ගහලා ගනින් මල්ලි. මගේ පණ ගියාලා නලලත සිමලා හුරතල් වූ හැටි. මුං දැනටමත් කොරාලා ඉවරයි. මාතර දිහා ඉඳලා බස් එකක් දාන් ආවේ කළුතරටත් එහා. මේ මුන් දෙන්නා බන්දපල් දැන්වත්. අරබලේනේ කරන්නම් කරන්නම්. ලිදුකින් ඉනු මැන මග මගේ පණත් නරගෙන ඔයා සතුටින් ඉනු මැන මගේ ජීවිතේ පව ඉනතුරා. අට්ටා මේක නික්කසාදයක් නෙමෙයි අඩේ කසාදයක්. හරි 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 මහත්තයා, මට තේරෙනවා කලබල වෙන්න එපා. මේවා වෙන පිළිවෙලක් තියෙනවානේ. මට ඒ පිළිවෙල කරන් යන්න දෙන්න. ඕනේ මගුලක් උනාවේ මම යනවා යන්නට ලුණාවේ මන්නේ මගේ බුදු උනාවේ නන් ධම්මා මක බෑ උනාවේ. ඔබ මගේ හදවතේ පැරදුවා හදවත විවුර බව නම් වෙලා හැබෑ කරන් පෙම් ප්‍රාර්ථනා වසත් කල්යාය යලි ඉපදුවා. මනමාල මහත්තයයි තමන්ගේ බුදු අතර අරන් බුදු බව මාරු කරගමු අපි. බුදු බව මාරු කරගත්තා නේද? ඔබේ අතගෙන පෙර සැදෑවට වියන් පෙරහින ආදරෙන් ගැයූ කුළුඳුල් ප්‍රේම ගීතය විරහ ගීයක් නොවේවා. යනවා නම් අනේ රත්තරන් යන තැනකට මාවත් අරන් හිඟා නොකා අපි පිඟානක් ගෙන ලුණුයි බතුයි හරි කමු ඉතින්. දේෝ ඒ ඔව් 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 ඔව්. අනේ මාරු. මනමාල මහත්මයයි එකිනෙකාගේ දෑතින් අල්ලගත්තා නම් අපි දැන් මෙයාලගේ ප්‍රේම පුරාණයක් සිහි කරලා ලස්සන අෂ්ටක කවි දෙකක් බලමු. මොන්ටිසෝරියේ යාය හිටියේ එන්න අපි එක ළඟ තමයි දෙකේ පන්තියේ කක්කි කරගෙන ඇරියේ එක තමයි 10 පන්තියේ ලියුම දීලා ටොපිය කෑවෙත් එක තමයි දෙහෙව් දෙන්නා වඳිනවා අද රැට ජිඟි ජිඟි ජිඟි. අම්මපා සුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත් පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වැරදිලාවත් වයසකත් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු ඕනේ මගුලක දිවුරනවා මම මෙව්වා තාමත් හොඳ බඩු..